සුබ දවසක් කියලා පිළිගන්නවා අදත් මගේ යාළුවෝ හැමෝම. ඔයාලා මේක තුලා ඉන්නේ Hiruwaofficial YouTube channel එකෙන් ගෙන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් ඔයා channel එකට අලුත් කෙනෙක් නම් දැම්ම subscribe කරලා එකතු වෙන්න. ඉතින් අද වීඩියෝ එකේ මම ඔයාලත් එක්ක කතා කරන්න යන්නේ photo editing application එකක් ගැන. ඉතින් මේ application එක භාවිත කරලා ඔයාලට පුළුවන් ඔයාගේ quality අඩු photo එක quality එක වැඩි කරලා අපිට හදාගන්න පුළුවන් මේ application එක භාවිත කරලා. ඉතින් උදාහරණයක් විදිහට ගත්තොත් මේ application එකේ වෙන දේ ගැන අපි හොඳ කැමරා එකකින් ගන්න ෆොටෝ එකක quality එකයි ඒ වගේ තමයි අපේ normal phone එකකින් ගන්න ෆොටෝ එක quality එකයි කොච්චර අඩුද කියන එක ඔයාලා දැකලා ඇති. ඉතින් normal phone එකකින් ගන්න ෆොටෝ එක අර කැමරා එකකින් ගත්ත ෆොටෝ එක වගේම quality කරගන්න පුළුවන් මේ app එක භාවිත කරලා. ඉතින් අපි වැඩි කතා නොකර ගිහින් බලමු වීඩියෝ එකට මොකද්ද මේ ඇප්ලිකේෂන් එක කොහොමද මේ ඇප්ලිකේෂන් එක වැඩ කරන්නේ මම මොකද්ද මේ කියන්නේ කියලා. ඉතින් මේ ඇප්ලිකේෂන් එක තමයි Remini කියන ඇප්ලිකේෂන් එක. ඉතින් ඔයාලට පුළුවන් Play Store එකෙන් මේක ලේසියෙන්ම ඉන්ස්ටෝල් කරගන්න. ඉතින් මේ විදිහට ඔයාලට පුළුවන් Remini කියලා සර්ච් කරන්න Play Store එකට ගිහිල්ලා Remini කියලා සර්ච් කරාට පස්සේ මෙන්න මේ දෙවෙනියට එනවා මගේ නම් Remini කියලා ඇප්ලිකේෂන් එක. ඉතින් මේ ඇප්ලිකේෂන් එක මම දැනටමත් ඉන්ස්ටෝල් කරන්න තියෙන හින්දා මම මේ විදිහට ඕපන් දෙනවා. ඔයත් ඉන්ස්ටෝල් කරගෙන ඉවරලා ඕපන් දෙන්න. ඉතින් ඒ විදිහට ඕපන් කරගත්තට පස්සේ මෙන්න මේ වගේ තැනකට තමයි ඔයා එන්නේ. මෙතන තියෙනවා ඔයාලට බලන්න පුළුවන් get started කියලා. ඉතින් මෙන්න මේක උඩ එකපාරක් ටච් කරගන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මේ විදිහට අපිට බලන්න පුළුවන් මෙතනින් අපි කරන්න ඕනේ මෙන්න මේ reviews කියන එක දෙන එක. ඉතින් ඒ විදිහට දුන්නාට පස්සේ මෙන්න මේ විදිහට ඊතලයක් එනවා. මෙන්න මේ ඊතලේ ටච් කරන්න මේ විදිහට. මෙන්න මේ විදිහට ඔයාලට බලන්න පුළුවන් මේ ඇප්ලිකේෂන් එක දැනටම දීලා තියෙනවා මෙන්න මේ විදිහට. මේ වගේ quality නැති ෆොටෝ එක මෙන්න මේ විදිහට quality එක වැඩි ෆොටෝ එකක් විදිහට අපිට මේ ඇප්ලිකේෂන් එක හදාගන්න පුළුවන්. ඉතින් මේ ඊතලේ ආපහු ටච් කරන්න මේ විදිහට. ඉතින් ටච් කරාට පස්සේ අපි එනවා මෙන්න මේ වගේ තැනකට. ඉතින් මේකේ වීකෙන්ඩ් එකේ අපිට වැඩ කරනවා නම් මෙන්න මේ විදිහට 3650 දෙන්න ඕනේ. එහෙම නැත්නම් අපිට පුළුවන් එහෙම ගෙවන්න ඕනේ නැහැ ඇත්තටම. මෙන්න මේ කතිරේ ටච් කරන්න මේ විදිහට. ඉතින් මේ විදිහට ටච් කරාට පස්සේ මෙතන තියෙනවා give access to photos කියලා. ඉතින් මෙන්න මෙතන ඔයා ටච් කරගන්න ඕනේ. ඉතින් මේ විදිහට ටච් කරාට පස්සේ මේ විදිහට එලව් කියලා එනවා. එලව් දෙන්න. ඊට පස්සේ ඔයාගේ gallery එක පෙන්නනවා. ඉතින් ඔයාලට පුළුවන් මේ open gallery කියන තැන ටච් කරලා ඔයාට quality එක වැඩි කරගන්න අවශ්‍ය ෆොටෝ එක මේකට ලබා දෙන්න. ඉතින් මම මේ විදිහට ෆොටෝ එකක් ඔයාලට පෙන්වන්න ඕනේ. හින්දා ගන්නම් open gallery touch කරනවා මේ විදිහට. ඉතින් මම ෆොටෝ එකක් මේ විදිහට ගත්තා. මගේම ෆොටෝ එකක් quality එක වැඩි කරලා හදාගන්න. ඉතින් මේ විදිහට තමයි ෆොටෝ එක touch කරාට පස්සේ එන්නේ. ඉතින් ඊට පස්සේ ඔයා කරන්න ඕනේ මෙන්න මේ උඩ කළු පාට වෙලා තියෙන බටන් එක touch කරගන්න එක. මේ ඉතින් මෙන්න මේ විදිහට තමයි ඊට පස්සේ අපිට බලන්න පුළුවන් වෙන්නේ. මේ තියෙන්නේ මාගේ තියෙන කලින් ඒ කියන්නේ මම මේකට අප්ලෝඩ් කරපු ෆොටෝ එක. මෙන්න මේ විදිහට තියෙනවා. ඉතින් අපි බලමු මේකෙන් quality එක වැඩි වුණාට පස්සේ කියන්නේ මේ app එකට දැම්මට පස්සේ අපිට බලන්න පුළුවන් වෙන ෆොටෝ එක. මෙන්න මේ විදිහට අපිට බලන්න පුළුවන්. ඔයාලට පේනවා කොච්චර quality එක වැඩි වෙලා තියෙනවද කියලා මේ ෆොටෝ එකේ. හරි. ඉතින් තව දෙයක් ඔයාලට පුළුවන් කරන්න මේ ඇප්ලිකේෂන් එකෙන් මෙන්න මෙතන face beauty කියලා තියෙන තැන ටච් කරන්න පුළුවන් ඔයාලට මේ විදිහට. ඉතින් ඒ විදිහට ටච් කරාට පස්සේ මෙන්න මේ විදිහට අවස්ථා තුනක් දීලා තියෙනවා අපිට. ඒ අවස්ථා ගන්න බෑ. disable කරන්න පුළුවන් ඕනනම්. ඒ කියන්නේ මූණ වෙනස් වෙලා තියෙන්නේ. මම ඒක ඒ තියෙන විදිහටම තියාගන්නවා. ඒ වගේම තමයි background කියන දේ ටච් කරන්න පුළුවන් අපිට. ඉතින් මෙතනින් අපිට පුළුවන් කලින් තිබ්බ background එකම ගන්න. ඉතින් ඒ වගේම තමයි මේ color කියන දේ ටච් කරන්න පුළුවන් අපිට. ඉතින් මේ pro අවස්ථාව ගන්න අපිට ගෙවීම් කරන්න ඕනේ. මෙන්න මේ විදිහට පල්ලෙහාම වඩ බලන්න පුළුවන් ගෙවීම් කරන්න ඕනේ. ඉතින් මේ disable දුන්නාම ඔයාලට බලන්න පුළුවන් අපේ කලින් ෆොටෝ එකේ තිබ්බ කලර් එක එනවා. එමෙන්න තමයි මේ app එකට දැම්මට පස්සේ එන කලර් එක තියෙනවා මෙන්න මේ පළවෙනි එකේ.
ඉතින් ඇප් එකට දැම්මට පස්සේ එන කලර් එක ලස්සනයි කියලා හිතෙනවා. මේ තියෙන මගේ කලින් ෆොටෝ එකේ කලර් එක මේ තියෙන්නේ ඇප් එකට දැම්මට පස්සේ කලර් එක. ඉතින් ඔයාලට කැමති නම් ඔයා එඩිට් කරන ෆොටෝ එකක් මේ ඇප්ලිකේෂන් එකට දානවා නම් එඩිට් එකේ තියෙන කලර් එක ඔයාලට ඕනේ නම් ඔයාලට පුළුවන් මෙන්න මේ කලර් එකට ඇවිල්ලා ඩිසේබල් කියන දේ දෙන්න. එතකොට ඔයාගේ ෆොටෝ එකේ ක්වොලිටි එක වැඩි වෙමින් බලන්න පුළුවන්. හැබැයි අර තියෙන කලර් එක ඔයාලට ඒ විදිහටම ලබා ගන්න පුළුවන්. හරි ඉතින් මෙන්න මේ විදිහට තමයි මේ ඇප්ලිකේෂන් එකේ ක්වොලිටි එක අඩු වැඩි වෙන්නේ. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ උඩ තියෙනවා ඩවුන්ලෝඩ් අයිකන් එක. ඉතින් මෙන්න මේ ඩවුන්ලෝඩ් අයිකන් එක ටච් කරන්න පුළුවන්. ඒක ටච් කරාට පස්සේ මෙන්න මේ විදිහට සේව් කියලා එනවා. ඉතින් මෙන්න මේ සේව් කියන දුන්නාට පස්සේ ඇඩ් එකක් ප්ලේ වෙනවා. ඉතින් ඒ ඇඩ් එක ප්ලේ වෙලා ඉවර වෙනකන් ඔයා ඉන්න ඕනේ. ඉතින් ඒ වගේම තමයි තව දෙයක් කියන්න ඕනේ මේ ඇප්ලිකේෂන් එකෙන් අපිට ෆොටෝ එඩිට් කරන්න පුළුවන් දවසට ෆොටෝ 5ක් වගේ ප්‍රමාණයක්. මුල්ම දවස් තුන නම් ෆොටෝ 5ට වඩා පුළුවන්. පහුවෙද්දී අපිට ෆොටෝ 5ට වඩා එඩිට් කරගන්න හැකියාව නැහැ දවසට. ඉතින් ඒ දේ ගැනත් මතක තියාගන්න. ඉතින් මම මේ විදිහට සේව් දෙනවා. ඉතින් මෙන්න මේ විදිහට ඔයාගේ ෆෝන් එකේ ගැලරියට මේ ෆොටෝ එක සේව් වෙනවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේක ඩන් දීලා නැවතත් ෆොටෝ එකක් ඔයාගේ ඇප්ලිකේෂන් එකට ඇඩ් කරගන්න. ඉතින් මේ ඇප් එක භාවිත කරලා ඔයාලට ෆොටෝ වල ක්වොලිටි එක වගේම තමයි වීඩියෝ වල ක්වොලිටි එකත් හදාගන්න පුළුවන්. ඉතින් ඒකට ඔයාලට මුදල් ගෙවීම කරන්න වෙනවා. ඉතින් මම ඒ ගැන වැඩි බැලුවේ නැහැ. ඉතින් ඔයාලට පුළුවන් පොඩ්ඩක් හොයලා බලලා මුදල් ගෙවලා මේ ඇප්ලිකේෂන් එකේ වැඩ කරන්න. ඉතින් ෆොටෝ නම් එඩිට් කරන්න පුළුවන් මේ විදිහට. ඉතින් මෙන්න මේ විදිහට තමයි ක්වොලිටි නැති ෆොටෝ වල ක්වොලිටි එක වැඩි කරගන්නේ මෙන්න මේ ඇප් එක භාවිත කරලා. ඉතින් වීඩියෝ හොඳයි නම් මාරේ ලයික් එකක් දාන්න, තවත් යාළුවෙක්ට බලන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න. ඒ වගේම තමයි අපේ channel එකට අලුත් කෙනෙක් නම් channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. ඉතින් තවත් අලුත් වීඩියෝ එකක් අපි හම්බෙමු. වීඩියෝ එක බලපුවාලා හැමෝටම ගොඩාක් ස්තුතියි.